2024 පැසිව් ඉන්කම් හොයන කට්ටියට හොඳ ප්ලැට්ෆෝර්ම් එක. ඔයාලට මේකෙදි කරන්න තියෙන පොඩි දෙයක්. වෝල්පේපර් එකක් හදලා අප්ලෝඩ් කරන එක. අනිත් සයිට් වලට වඩා මේකේ තියෙන විශේෂත්වය තමයි ඔයාගේ වෝල්පේපර් එක සබ්මිට් කරපු ගමන් රිවිව් වෙලා ඇක්සෙප්ට් වෙනවා. ඒක නිසා වේටින් ටයිම් එකක් නැහැ. අනිත් කාරණේ ඔයාගේ මන්ත්ලි සබ්මිෂන් ලිමිට් එක සෙජ් වලදී වෝල්පේපර්ස් 1000යි. ඉතින් Adobe වලට වඩා ලොකු ප්‍රමාණයක් ඔයාලට මන්ත්ලි සබ්මිට් කරගන්නත් පුළුවන්. ඉතින් මේ සෙජ් වලදී බිගිනර් කෙනෙකුට වුණත් මාසයක් දෙකක් යද්දී $50ක 100ක මන්ත්ලි ඉන්කම් එකක් හොයාගන්න කොහොම ලේසියෙන්ම පුළුවන්. ඉතින් මේ සෙජ් account එකක් ක්‍රියේට් කරන තැන ඉඳලා ෆොටෝස් අප්ලෝඩ් කරන විදිය, ඒ විතරක් නෙවෙයි ට්‍රෙන්ඩ්ස් හොයාගන්න විදිය, රූල්ස් මොනවද, ඒ වගේම අලුතින්ම ඇඩ් වෙච්ච ප්‍රොෆයිල් නේමින් රූල්ස්, කීවර්ඩින් රූල්ස් මොනවද, ඒවා ඔක්කොම ගැන මම කලින් වීඩියෝස් වලින් කතා කරලා තියෙනවා. ඉතින් අද මට හිතුණා ඔය කියපු කාරණා ඇරුණම සෙජ් ගැන ඔයාලට ඇතිවෙච්ච ප්‍රශ්න ගැන පොඩි Q&A වීඩියෝ එකක් කරන්න ඕනි කියලා. ඉතින් මං ගෙනාවා ඔයාලගේ ප්‍රශ්න තියෙන භාජනය. ඒකේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. මම මේකෙන් 10කට විතර අද වීඩියෝ එකෙන් උත්තර දෙන්න. ඒ ඔක්කොටම කලින් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක ටික් කරගෙන එන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ නිසා වීඩියෝස් මිස් වෙන්නේ නැහැ. පළවෙනි ප්‍රශ්නේ. සෙජ් වල මගේ ප්‍රොෆයිල් එකේ ලින්ක් එක හොයාගන්නේ කොහොමද? ඔයාලා ගොඩක් අය ඔයාගේ සෙජ් පෝර්ට්ෆෝලියෝ එක සෝෂල් මීඩියාස් වල ප්‍රොමෝට් කරලා බයස් වැඩි කරගන්න සමහරවිට try කරනවා ඇති. එහෙම වෙලාවට ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකේ ලින්ක් එක හොයාගන්නේ කොහොමද කියලා ඔයාලට ප්‍රශ්නයක් එනවා ඇති. ඉතින් මේක හොයාගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි ඔයා ඩවුන්ලෝඩ් කරගන්න සෙජ් මොබයිල් වෝල්පේපර් ඇප් එක. ඒ කියන්නේ අර බයස්ලා යූස් කරන එක. ඊට පස්සේ සර්ච් බාර් එකට ගිහිල්ලා ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකේ නම ගහලා සර්ච් කරන්න. එතකොට ඔයාගේ ප්‍රොෆයිල් එක පෙන්නනවා. ඊට පස්සේ පහලින් තියෙන ෂෙයා බටන් එක ඔබලා ඔයාලට පුළුවන් ඔයාගේ පෝර්ට්ෆෝලියෝ එකේ ලින්ක් එක ගන්න. ඒක ඔයාට ඕනි සෝෂල් මීඩියා ෆෝම් එක ෂෙයා කරලා ප්‍රොමෝට් කරගන්න පුළුවන්. දෙවෙනි ප්‍රශ්නේ. එකම කෙනාට සෙජ් account කිහිපයක් ක්‍රියේට් කරන්න පුළුවන්ද? බැහැ. එකම කෙනාට සෙජ් account කිහිපයක් ක්‍රියේට් කරන්න බෑ. ඒ වෙනුවට එයාට පුළුවන් ක්‍රියේට් කරපු සෙජ් account එකේ ප්‍රොෆයිල් කීපයක් තියාගන්න. මහර කට්ටිය ඉන්නවා ප්‍රොෆයිල්ස් 50ක් 100ක් තියෙන එකම account එකේ. ඒ නිසා එහෙම තියාගන්න පුළුවන්. ඒ වුණාට මල්ටිපල් accounts create කරන්න බෑ. තුන්වෙනි ප්‍රශ්නේ. සෙජ් වල payout එක කීයද? payout method මොනවද? බැංක් එකට කෙලින්ම withdraw කරගන්න පුළුවන්ද? සෙජ් වල ඔයාලට payout එක ගන්න පුළුවන් Payoneer, PayPal, එහෙම නැත්නම් direct bank account එකට උනත්. 2024 වල ඉඳලා payout limit එක $50යි. සෙජ් එකෙන් payout එකක් ගන්න විදිය ගැන මම දීර්ඝ වශයෙන් කලින් වීඩියෝ එකකින් විස්තර කරලා තියෙනවා. ඒ නිසා මම මේ ගැන මීට වඩා මෙතන කතා කරන්න යන්නේ නැහැ. හතරවෙනි ප්‍රශ්නේ. celebrities cartoons අපිට wallpapers විදියට සෙජ් එකට අප්ලෝඩ් කරන්න පුළුවන්ද? සෙජ් වල copyrights කියන්නේ හරිම complicated දෙයක්. ඒගොල්ලෝ කියන විදිහට මේක වෙන්නේ මෙහෙම. ඔය සෙලිබ්‍රිටිස් වල ෆෑන් ආර්ට් අඳින කෙනෙක් නම් ඒ කියන්නේ ඔයා හිතන්නකෝ ඔයා ටොම් ක්‍රූස්ගේ හරි එහෙම නැත්නම් ෆුට්බෝලර් කෙනෙක්ගේ හරි අපි හිතමු මෙසිගේ හරි එහෙම නැත්නම් රොනාල්ඩෝගේ හරි ෆෑන් ආර්ට් එකක් ඔයා අඳිනවා කියලා එක්ක ඔයාට ප්‍රොක්‍රියේට් වගේ එකකින් අඳින්න පුළුවන් එහෙම නැත්නම් ඉලස්ට්‍රේටර් වගේ එකකින් අඳින්න පුළුවන්. එහෙම ඔයා විසින්ම අඳපු එකක් නම් ඔයාට ඒක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඒකට කොපිරයිට් ඉෂුව එකක් එන්නේ නැහැ. ෆෑන් ආර්ට්ස් එතකොට සෙලිබ්‍රිටිස් ලගේ ඔයාට අප්ලෝඩ් කරන්න පුළුවන්. හැබැයි ඔයා අඳපු ඒවා නම් හැබැයි AI generated celebrities ලගේ ෆොටෝස් ඔයාලට අප්ලෝඩ් කරන්න බෑ. පැහැදිලිද? ඒ වගේම ඉලස්ට්‍රේටර් යූස් කරනකොට කලින් තියෙන ආර්ට් එකක් උඩින් තියලා නම් අදින්නේ ඒකටත් කොපිරයිට් ඉෂුව එකක් වැටෙනවා. ඒ නිසා ඔරිජිනලි ඔයාම ක්‍රියේට් කරපු ආර්ට් එකක් වෙන්න ඕනේ. ෆෑන් ආර්ට් එකක් නම් සෙලිබ්‍රිටි කෙනෙක්ගේ කොපිරයිට් ඉෂුව එකක් එන්නේ නැතුව සෙජ් වලට අප්ලෝඩ් කරන්න. හැබැයි කාටූන් සහ ෆික්ෂනල් කැරක්ටර්ස් වලට යද්දි මේක සම්පූර්ණයෙන් වෙනස්. ඔයාලට ෆෑන් ආර්ට්වත් AI ආර්ට්වත් මොකුත්ම අප්ලෝඩ් කරන්න බෑ. මේ කියන ෆික්ෂනල් කැරක්ටර්ස් වලට සහ කාටූන් වලට. ඔයාලට නාරුටෝ, ස්පයිඩර්මෑන් වගේ දේවල් වල AI ආර්ට් හදලවත් ෆෑන් ආර්ට් එකක් හදලවත් සෙජ් වලට වෝල්පේපර් එකක් විදිහට අප්ලෝඩ් කරන්න බෑ. ඒකද එහෙම දේවල් කොපිරයිට් ප්‍රොටෙක්ට් කරලා තියෙන නිසා. මම හිතනවා ඔයාලට මේ කාරණේ පැහැදිලි වෙන්නේ නැති කියලා. පස්වෙනි ප්‍රශ්නේ. සෙජ් වල payout එක ලැබෙන්නේ කවද්ද? payout ගැන මාර ප්‍රශ්න ගොඩක් තියෙනවා. මෙහෙමයි. සෙජ් වල payout එක හම්බ වෙන්නේ හැම මාසෙම 15 වෙනිදා. එතකොට ඒක කැල්කියුලේට් වෙන්නේ ඊට කලින් මාසේ 31 වෙනිදා වෙනකොට ඔයා උපයලා තිබ්බ ආදායමෙන්. උදාහරණයකට මේ අවුරුද්ද ගමු. මේ අවුරුද්දේ ජනවාරි 31 වෙනිදා වෙනකන් ජනවාරි 1 වෙනිදා ඉඳලා ජනවාරි 31 වෙනිදා වෙනකන් උපයපු ආදායම තමයි
ඔයාට පෙබරවාරි 15 වෙනිදාට පේ අවුට් එක විදිහට ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ වෙද්දී පේ අවුට් ලිමිට් එක සෙජ් එකේ $50යි. අපි හිතමුකෝ ඔයා ජනවාරි 1 වෙනිදා තමයි account එක පටන් ගත්තේ කියලා. එතකොට කලින් පේ අවුට් එකක් අරගෙන නැහැනේ. එතකොට ජනවාරි 1 වෙනිදා ඉඳලා ජනවාරි 31 වෙනකොට ඔයාගේ $50 සම්පූර්ණ වෙලා නම් ඔයාට පුළුවන් පෙබරවාරි 15 වෙනිදාට ඔයාගේ පේ අවුට් එක ගන්න. ජනවාරි 1 වෙනිදා ඉඳලා අර ජනවාරි 31 වෙනිදා එනකන් එකතු වෙලා තියෙන ආගිය එතනදී අර පේ අවුට් ලිමිට් එක වෙච්ච $50 ඉක්මවා ගිහින් තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් පේ අවුට් එක ප්‍රොසීඩ් වෙන්න දවස් 5ක් දවස් 7ක් අතර කාලයක් ගත වෙනවා කාර්යාලීය දිනවලින්. working days වලින්. ඒතකොට සෙනසුරාදා ඉරිදා සහ bank holidays මේකට include වෙන්නේ නැහැ. ඔයා pay out limit එකට reach වෙලා හැම මාසෙම 15 වෙනිදා වෙනකොට ඔයාට සෙජ් එකකින් email එකක් එනවා. ඒ email එක හරහා තමයි අපි pay out එකට proceed වෙන්නේ dot හරහා. 6 වෙනි ප්‍රශ්නේ. සෙජ් වල free wallpapers විදියට upload කරොත් අපිට පස්සේ කාලෙක මුදල් හම්බ වෙනවද? නෑ, එහෙම හම්බෙන්නේ නැහැ. නමුත් ඔයාලට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. සමහර අය මේක කරනවා. අපිට පුළුවන් නේ සෙජ් wallpaper එකක් free විදිහට හරි එහෙම නැත්නම් ad revenue විදිහට හරි සෙජ් credit විදිහට හරි upload කරන්න. මෙතනදී ඔයා free art එකක් විදිහට upload කරලා යම්කිසි වෙලාවක ඒක trending මට්ටමට ආවොත් ඒ trending ආපු වෙලාවක ඔයාට ආපහු පුළුවන් ඒක සෙජ් credits වලට හරවන්න හරි එහෙම නැත්නම් ad revenue එකට හරවන්න හරි. නමුත් එතනදී ඔයාට trending එද්දී free download වෙච්ච ඒවට ගිය ගාන හම්බෙන්නේ නැහැ. ඔයා wallpaper එකේ ad revenue වලට හරි sage credit වලට හරි change කරපු වෙලාවෙ ඉඳලා හම්බෙන මුදල තමයි එතනදී හම්බ වෙන්නේ. ඔයාට මේ method එකත් randomly කරලා බලන්න පුළුවන්. 7 වෙනි ප්‍රශ්නේ. sage account එක suspend වුණා ආයෙ recover කරගන්න පුළුවන්. සෙජ් account එක suspend වෙන්නේ නැතුව අරන් යන විදිහ මම ඕන තරම් වීඩියෝස් වලින් කරලා තියෙනවා. ඒ වීඩියෝස් බලලත් ඔයාගේ account එක suspend වුණා කියන්නේ ඔයා මං කියපු දේවල් ටික කරලා නැහැ. එක්ක මගේ වීඩියෝස් ටික බලලා නැහැ. හරි මොනවා හරි වෙලා ඔයාගේ සෙජ් account එක suspend වුණා කියමුකෝ. ඊට පස්සේ අපි මොකද කරන්නේ? මේගොල්ලෝ සෙජ් account එක ආයෙ දෙන්නෙම නැති අවස්ථා කිහිපයක් තියෙනවා. එකක් තමයි ඔයා copyrighted items එතෙන්ට අප්ලෝඩ් කරලා නම්. ඒ කියන්නේ අනිත් අයගේ item එකක් හරි copyright protect කරලා තියෙන එකක් හරි ඒකට අප්ලෝඩ් කරලා නම්. ඒ කාරණේ හින්දා ඔයාගේ account එක බෑන් වුණා නම් ඒක ආපහු ගන්න බෑ. දෙවෙනි කාරණේ තමයි ඔයා ඔයාගේම sales වැඩි කරගන්න ඔයා විසින්ම ඔයාගේ photos මිලදී අරගෙන නම්. එහෙම නැත්නම් සමහර අය bots හදලා ඒ වගේ තමන්ගේ AI art මිලදී ගන්න අවස්ථාත් සෙජ් එකට නෝට් වෙලා තියෙනවා. අන්න ඒ විදිහට තමන්ගේ art එකක් තමන් විසින්ම කීප පාරක් sales වැඩි කර ගැනීම අරමුණෙන් download කරලා තියෙනවා නම් ඒ වෙලාවේ ඔයාගේ account එක suspend වෙනවා. එතකොට ඔයාට recover කරගන්නත් බෑ. ඊළඟ එක තමයි hate speech. ඔයා දන්නවනේ ඔයාට පුළුවන් කියලා අර codes එකෙම ලියපු wallpapers upload කරන්න. මේ වගේ wallpapers වල ඔයා hate speech එකක් add කරලා තිබුණොත් එහෙම අනිවාර්යයෙන්ම ඔයාගේ account එක suspend වෙනවා විතරක් නෙවෙයි account එක recover කරගන්නත් බැරි වෙනවා. recover කරගන්න බැරි වෙනවා විතරක් නෙවෙයි ඔයාගේ නමින් ආයෙ සෙජ් එකේ account එකක් හදන්නත් සෙජ් එකේ ඉඩ තියන්නේ නැහැ. ඒ ඇරුණම ඔයා keyword හරි naming rule එකක් හරි violate කරලා නම් ඒ වගේම සෙජ් වල 2024 වල update වෙච්ච agreement එක sign කරලා නැතුව suspend වෙච්ච කෙනෙක් නම් පුළුවන් ගොඩක් කලාවට appeal එකකින් ආපහු ඔයාගේ account එක recover කරගන්න. එතනදී ඔයාලට කරන්න තියෙන්නේ සෙජ් වල create help එක contact කරගන්න එක. දැන් ඔයාලට display වෙනවා ඇති ඒකේ email address එක. 8 වෙනි ප්‍රශ්නේ. සෙජ් වල අපිට cars වල logos එක upload කරන්න පුළුවන්ද? මේකත් හරිම complicated ප්‍රශ්නයක්. අපි උදාහරණයකට ගමුකෝ Benz හරි Audi හරි වගේ car එකක්. මෙතනදී මේ car එකේ logo එක කියලා කියන්නේ copyright protected item එකක්. ඒ කියන්නේ trademark එකක්. මේ logos එක wallpaper එකක් upload කරාම copyright issue එකක් වෙනවා. නමුත් සෙජ් එක කියන විදිහට ඔයා car එක photo එකක් upload කරනකොට ඒ brand name එකේ logo එක ගොඩක් පොඩි නම් ඒකට ලොකු අවධානයක් යොමු වෙන්නේ නැත්නම් එහෙම wallpapers upload කරා කියලා ලොකු ගැටලුවක් වෙන්නේ නැහැ. හැබැයි ඔයාට logo එක විතරක් upload කිරීමේ හැකියාව නැහැ. ඒක සම්පූර්ණයෙන්ම තහනම්. ඒ කියන්නේ ඔයාට Audi එකේ logo එක හරි එහෙම නැත්නම් Benz එකක logo එක හරි අරගෙන upload කරන්න බෑ. ඒක තහනම්. නමුත් car එකේ පොඩියට logo එක පේන්න තිබුණා කියලා ලොකු ප්‍රශ්නයක් නැහැ කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. fan art එකක් create කරද්දී උනත්. හැබැයි මේක හරිම complicated දෙයක්.
කොයි පැත්තට කොයි වෙලාවෙ කැරකෙයිද කියලා දන්නේ නැහැ. ඒ නිසා මම නම් පර්සනලි ඇඩ්වයිස් කරන්නේ මේ ලෝගෝස් කියන එක පුළුවන් තරම් අවොයිඩ් කරන්න. ඒ වගේම ඔයා අලුතින් වෝල්පේපර්ස් ක්‍රියේට් කරලා සෙජ් එකේ account එකක් හදාන්න යන කෙනෙක් නම් අර පළවෙනි වෝල්පේපර්ස් අය අප්ලෝඩ් කරද්දි කොයිම වෙලාවකවත් ලෝගෝස් කියන ඒවා භාවිතා කරන්න එපා. මොකද පළවෙනි පාර නම් මේක අනිවාර්යයෙන්ම රිජෙක්ට් වෙනවා. ජයග්‍රාහී 9 වෙනි ප්‍රශ්නේ. සෙජ් වල ට්‍රෙන්ඩ්ස් හොයාගන්න ඔයා භාවිතා කරන ක්‍රම මොනවද? මම මේක ගැන මං හිතන්නේ කලින් කතා කරා. ඔයාලට කරන්න පුළුවන් තව හොඳම ක්‍රමයක් තමයි ට්‍රෙන්ඩ් එන්නේ මොනවද කියලා බයෝ කෙනෙක්ගේ කෝණයෙන් බලන එක. ඒකට ඔයාලට කරන්න පුළුවන් මං අර කලින් කිව්ව විදිහට සෙජ් එකේ වෝල්පේපර් ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තනේ ඔයා. එතෙන් ගිහිල්ලා එතන සෙක්ෂන් එකක් තියෙනවා ට්‍රෙන්ඩින් වෝල්පේපර්ස් කියලා. එතකොට ඒකේ ඩවුන්ලෝඩ් වෙච්ච ගාන මොන කොච්චරක්ද? එතකොට ට්‍රෙන්ඩ් වෙන කීවර්ඩ්ස් මොනවද? ඒ වෝල්පේපර් එකේ තියෙන කීවර්ඩ්ස් මොනවද? ඒවා ඔක්කොම ඔයාට එතනින් බලා ගන්න පුළුවන්. එතකොට ඔයා ඒකේ ඩුප්ලිකේට් එකක් හදන්න යන්න එපා. ඒකෙන් අදහස අරගෙන ටිකක් අලුත් ඊට වඩා වෙනස් දෙයක් කරන්න බලන්න. එතකොට ගොඩක් වෙලාවට ට්‍රෙන්ඩින් යන්න තියෙන හැකියාව වැඩි. 10 වෙනි ප්‍රශ්නේ. අන්තිම එක. මගෙන් අහන කොමන්ම ප්‍රශ්නයක් සෙජ් වල ටැක්ස් ෆෝම් එක රිජෙක්ට් වෙන්නේ ඇයි? Adobe විදිහටමයි ෆිල් කරේ. ඒත් කලින් ෆිල් කරලා තියෙනවා කියලා රිජෙක්ට් වෙනවා. මේක මං හිතන්නේ සෑහෙන්න මගෙන් කට්ටිය අහන ප්‍රශ්නයක්. සෙජ් එකේ ටැක්ස් ෆෝම් එක ෆිල් කරන විදිය ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් ගිහින් බලන්න. Adobe එකට වඩා මේකේ වෙනස් වෙන තැනක් තමයි ඔයාලට ඩිජිටල් සිග්නේචර් එක ගහන්න ඕනේ. ඒ වගේම ඩේට් එක දාන්න ඕනේ. ඒ ටික දාලා ඔයා හරි විදියට ටැක්ස් ෆෝම් එක අප්ලෝඩ් කරලත් ඔයාගේ ටැක්ස් ෆෝම් එක රිජෙක්ට් වෙනවා නම් ගොඩක් වෙලාවට මේක සිද්ධ වෙන්නේ මේ බග් ඉෂුව එකක් ඉඳලා සෙජ් වල තියෙන. ඒක අපිට ෆික්ස් කරගන්න අමාරු දෙයක්. ඒක ඒගොල්ලන්ගේ ඉන්ටර්නල් ප්‍රශ්නයක්. මේක ගොඩක් දුරට අඩු කරගන්න පුළුවන්. අගේ සෙජ් පෝර්ට්ෆෝලියෝ එක ක්‍රියේට් කරන ඊමේල් ඇඩ්‍රස් එකම ඔයාගේ පේ අවුට් ඩීටේල්ස් සහ අනිත් ඔක්කොගේම තියෙන ඊමේල් ඇඩ්‍රස් එකට සමාන වුණොත්. එහෙම නැති අවස්ථාවලදී තමයි මේ ගැටලුව ගොඩක් වෙලාවට එන්නේ. මේක රිපීටඩ්ලි ඔයාලට ගැටලුවක් වෙනවා නම් ඔයාලට පුළුවන් වෙනම account එකක් ක්‍රියේට් කරන්න. එහෙමත් නැත්නම් සෙජ් එකේ සපෝට් එක ගන්න ඔයාලට සිද්ධ වෙනවා. පර්සනලි අපිට ඉන්වෝල්ව් වෙලා කරන්න දෙයක් එතනදී නැහැ. මේ account එක ඩිලීට් කරලා දාලා තව account එකක් ක්‍රියේට් කරන්න බලන්න. ගොඩක් වෙලාවට අලුත් එකක් හදද්දී ඔක හරියනවා. එතනදී අර හැම එකටම එකම ඊමේල් ඇඩ්‍රස් එක පාවිච්චි කරනවා නම් වඩා සුදුසුයි. ප්‍රශ්න 10 නම් ඉවරයි. තව ප්‍රශ්න කීපයකට උත්තර දෙන්න පුළුවන් වෙයි. අපි තව ප්‍රශ්න 3-4ක් කතා කරමු. 11 වෙනි ප්‍රශ්නය. සෙජ් වල කන්ටෙන්ට් එකක් වෛරල් වෙද්දි මොකද්ද කරන්න ඕනේ? සතුටු වෙන්න ඕනේ. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ අහලා ඇති YouTube වල එහෙම කියනවා එක කන්ටෙන්ට් එකක් වෛරල් වෙද්දි ඒ වගේ තව කීපයක් හදලා දාන්න කියලා. නමුත් සෙජ් වලදී ඔයාගේ එක ප්‍රොෆයිල් එකක කන්ටෙන්ට් එකක් වෛරල් වෙනවා නම් ඩවුන්ලෝඩ් ගාන එන්න වැඩි වෙනවා නම් ඔයා ඒකට චුට්ටක් ඉඩ දෙන්න වෛරල් වෙන්න. මොකද තව වැඩියෙන් සල්ලි හොයන්න කියලා ඒකට තව වෝල්පේපර්ස් පුරවන්න ගියොත් ඒ ප්‍රොෆයිල් එකට එතනදී අර ඔයාගේ ප්‍රොෆයිල් එක රීෆ්‍රෙෂ් වෙන හින්දා පොඩ්ඩක් ඩවුන්ලෝඩ් සමහර වෙලාවට අඩු වෙනවා. ඒක සෙජ් එකකිනුත් කියනවා පර්සනලි අපිත් එක්ස්පීරියන්ස් කරලා තියෙනවා. එතකොට ඔයාලට කරන්න තියෙන හොඳම දේ තමයි මේ වෝල්පේපර් එක ට්‍රෙන්ඩ් වෙන ප්‍රොෆයිල් එක තියෙනවානේ. ඒකට දවස් 2-3 නිදහසේ ඉන්න දෙන්න. මොකද වෙන්නේ කියලා බලන්න. ඔයාට එක ප්‍රොෆයිල් එකට වඩා හදාගන්න පුළුවන්නේ. ප්‍රොෆයිල් කිහිපයක් හදන්න පුළුවන්නේ. ඒකට ඔයාට වෙන ප්‍රොෆයිල් එකකට පුළුවන් එතකන් වෝල්පේපර්ස් අප්ලෝඩ් කරන්න. ඒ අර පීක් ලෙවල් එකට ගිහිල්ලා පීක් ලෙවල් එක චුට්ටක් අඩු වෙනවා වගේ පේනකොට ඔයාට පුළුවන් ආයේ වෝල්පේපර්ස් අප්ලෝඩ් කරන්න පටන් ගන්න මේ ප්‍රොෆයිල් එකට. 12 වෙනි ප්‍රශ්නය. සෙජ් වලට කීවර්ඩ්ස් ටිකක් දෙන්න. සෙජ් වල අපිට පුළුවන් කීවර්ඩ්ස් 10ක් දාන්න. ඒ 10 දානකොට අනිවාර්යයෙන්ම ඔයාගේ ෆොටෝ එකට ගැලපෙන ඒවා විතරක් දාන්න. ෆොටෝ එකට කොහෙත්ම අදාළ නැති කීවර්ඩ්ස් දාන්න එපා. අනිත් කාරණේ සමාන වචන කීවර්ඩ්ස් විදියට පාවිච්චි කරන්න. ඒතකොට ඔයාගේ වෝල්පේපර් එකේ තියෙන සබ්ජෙක්ට් එක ඩිස්ක්‍රයිබ් කරන සමාන වචන 2-3ක් තියෙනවා නම් ඒ වගේ ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට කම්බයින් වර්ඩ්ස් පාවිච්චි කරන්න. ඒ කියන්නේ වචන දෙකේ කීවර්ඩ්ස් කීපයකුත් මේකට ඇඩ් කරගන්න. මේකේ තියෙන වාසිය විදියට සෙජ් කියන්නේ කවුරු හරි එනවා කියලා හිතන්නකෝ white apple එකක් හොයාගෙන white apple කියලා ගහලා එයා සර්ච් කරනවා. එහෙම සර්ච් කරද්දී මුලින්ම පෙන්නන්නේ කීවර්ඩ් එක විදියට white apple කියන අර දිග කීවර්ඩ් එක තියෙන කෙනාගේ ෆොටෝ එකකට. ඊළඟටලු පෙන්නන්නේ white කියලා කීවර්ඩ් එකයි apple කියලා කීවර්ඩ් එකයි ගහලා තියෙන කට්ටියගේ ෆොටෝස්. ඒ නිසා ඔයාගේ wallpapers අප්ලෝඩ් කරද්දී අනිවාර්යයෙන්ම මේ විදිහේ long keywords 2-3කුත්
ඇඩ් කරගන්න. අනිත් ඒ වගේ නෙවෙයි සෙජ් වල ඒ කීවර්ඩ්ස් දෙකක් අතර අර ස්පේස් එකක් තියන්න බෑ. ෆොටෝස් ටිකක් අධ්‍යයනය කරාම ඔයාලට හොයාගන්න යුරෝපියන් රටවල් වල ස්පෙෂලි ට්‍රෙන්ඩින් වෙන වචන තියෙනවා. අන්න ඒ වගේ වචනයක් ඔයාගේ ෆොටෝ එකට ගැලපෙනවා නම් ඒ වගේ දේවල් භාවිත කරන්න පුළුවන්. ඊට අමතරව හැමදාම ට්‍රෙන්ඩ් එකේ තියෙන කීවර්ඩ්ස් වගේක් තියෙනවා. black, dark, එතකොට abstract, neon අන්න ඒ වගේ වචන කිහිපයක් තියෙනවා. ඒක ඔයාගේ wallpaper එකට ගැලපෙනවා නම් ඒ වගේ දේවල් දාන්නත් පුළුවන්. 13 වෙනි ප්‍රශ්නේ. සෙජ් වල pay out එක ගද්දි account එක හදන්න දීපු පැණි account එකම එකටම ගන්න ඕනේ කියලා අහලා තියෙනවා. නෑ එහෙම එකක් නැහැ. සෙජ් එකේ අපි account එක හදනකොට දෙන pay out method එකටම withdrawal එක ගන්න ඕනේ නැහැ. withdraw එක ගද්දි dots හරහා අපෙන් අහනවා මොකටද ගන්න කියලා. ඒකේ account එක හදද්දි දීපු account එකටම ගන්න කියලා එහෙම දෙයක් නැහැ. එතනදී වෙනම details ටික දීලා අපිට අවශ්‍ය account එකට pay out එක ගන්න පුළුවන්. අංක 14. සෙජ් වලට AIR අප්ලෝඩ් කරන්න පුළුවන්ද? මම හිතන්නේ උත්තරේ හම්බෙලා තියෙන්නේ. සෙජ් වලට AIR අප්ලෝඩ් කරන්න පුළුවන්. ඔයා AIR ක්‍රියේට් කරන AI ජෙනරේට් එකකින් කමර්ෂියල් යූස් වලට allow කරලා තියෙන්න ඕනේ. එහෙම නැතුව ජෙනරේට් කරන AIR ඔයාලට මේක සෙල් කරන්න බෑ. ඒ විතරක් නෙවෙයි හිම්මෙන් ඩවුන්ලෝඩ් කරන අනුන්ගේ AIR ඔයාගේ විදිහට සෙජ් එකට අප්ලෝඩ් කරන්නත් බෑ. ඒ වගේම සෙජ් වල තව ක්‍රමයක් තියෙනවා. NFT විදිහට අපිට පුළුවන් wallpapers අප්ලෝඩ් කරන්න. හැබැයි AIR අපිට NFT විදිහට අප්ලෝඩ් කරන්න මේ වෙද්දි සෙජ් එකෙන් දෙන්නේ නැහැ. NFT විදිහට wallpapers අප්ලෝඩ් කරන්න අවශ්‍ය නම් ඒක ඔයා සෙජ් එකෙන් රික්වෙස්ට් කරලා විශේෂයෙන් ලබා ගන්න ඕනි අවස්ථාවක්. හැබැයි AIR වලට නම් මේ වෙද්දි NFT වලට chance එකක් දෙන්නේ නැහැ කියලා තමයි සෙජ් එකෙන් කියලා තියෙන්නේ. අන්තිම එක 15 වෙනි ප්‍රශ්නේ. සෙජ් වල ටෙලිග්‍රෑම් ගෲප් එකක් තියෙනවද? ඒකේ ලින්ක් එක මොකද්ද? ඔව් සෙජ් වල ටෙලිග්‍රෑම් ගෲප් එකක් තියෙනවා. ඒක මේ මම කරන ගෲප් එකක් නෙවෙයි. සෙජ් එකේ මොඩරේටර් ටීම් එකේ කෙනෙක් විසින්ම කරන එකක්. ඒකේ ලින්ක් එක ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එකටම සෙජ් එකෙන් එවනවා. ඔයා පොඩ්ඩක් ඔයාගේ ඊමේල් එකේ සෙජ් කියලා ගහලා සර්ච් කරලා බලන්න මේ පෙබරවාරි 1 වෙනිදා ආපු ඊමේල් එකෙත් ওই විස්තර ටික තියෙනවා. ඒ ගෲප් එකට ජොයින් වුණාට පස්සේ ඔයාලට පුළුවන් කෙලින්ම ඔයාලට තියෙන ප්‍රශ්න සෙජ් එකේ මොඩරේටර් ගෲප් එකෙන්ම අහන්න. ඒ ගෲප් එකට ජොයින් වුණාට පස්සේ ඔයාලට පෙනේ සෙජ් එකේ කොහොමද කට්ටිය මුදල් හොයන්නේ $1000 $4000 මාසෙට හම්බ කරන කට්ටිය ඉන්නවා. ඒ වගේම සෙජ් වල rules violate කරලා hit වෙච්ච කට්ටියව කොහොමද කට්ටිය අල්ලලා දෙන්නේ? ඒ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් ඒ group එකට join වුණොත් එක්ක. ඒකින්ද අනිවාර්යයෙන්ම ඔයාගේ email එක check කරලා බලන්න. email එකේ මේ විදිහට link එකක් ඇවිල්ලා තියෙනවා. ඒකෙන් ඔයාලට සෙජ් එකේ official telegram group එකට join වෙන්න පුළුවන්. තව ප්‍රශ්න කිහිපයක් නම් තියෙනවා අදට ඔය ඇති. ඒක වෙන දවසක් කතා කරමු. අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එකත් ටික් කරලා තියාගන්න. ඒ වගේම යාළුවන්ටත් මේක ෂෙයා කරන්න. ඒ වගේම මගේ කලින් ඉඳලා සෙජ් ගැන වීඩියෝස් කරලා තියෙන සෙජ් ප්ලේලිස්ට් එක මුලින් ඉඳලා බලන්න කියලාත් කියන්න. එහෙනම් අදට ගිහින් එන්න.